ඔබ සැමට අදත් අපි ලස්සන මාතෘකාවකට තමයි ආවේ. ඔයගොල්ලන්ට Facebook එකේ යනකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා ඇති, you have been temporarily blocked from performing this action කියලා. මේක ඇත්තටම එන්නේ ඔයගොල්ලෝ දිගින් දිගටම එකම රිප්ලයි එකක්. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන done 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 ඒ වගේ රිප්ලයි එකක්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ දාගෙන යනවා දැන් follow me follow me follow me. එහෙම නැත්නම් follow to follow follow to follow. එතකොට මේ වගේ දිගටම එකම මැසේජ් එකක් දාගෙන යනකොට Facebook page එකෙන් හිතන්නේ ඔයගොල්ලෝ බොට් කෙනෙක්, එහෙම නැත්නම් රොබෝ කෙනෙක් හැටියට මේකේ දාලා තියෙන බොට් කෙනෙක් හැටියට. ඒක නිසා එයා මේක ස්වයංක්‍රීයව බ්ලොක් කරනවා ඔයාව මේ දෙයින් ගලවන්න මේ පේජ් එකට රිප්ලයි දාන එකෙන් බ්ලොක් කරලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මේක සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම පැය 24ක් පැය 48ක් ඇතුළත ඉමීඩියට් නිකම්ම හරියනවා. හැබැයි ඔයාට මේක ඉක්මන් කරගන්න ඕන නම් මම පෙන්නන්නම්. කලිමුත් මම වීඩියෝ එකක් මේ වගේම එකක් කරා ඔයාලට. මෙන්න මේ වගේ අපි ගිහිල්ලා මෙතන තියෙනවා මේ ඉරි තුන ඒ ඉරි තුනට ගිහිල්ලා අපිට help and support කියන එකේ තියෙනවා මෙතන report a problem. මෙතනදිත් ඔයගලන්ට මේක මේ තියෙන මෙතන ඕකේ බටන් එක කරන්න කලින් අපිට මේ ෆෝන් එක දෙපාරක් ෂේක් කරන්න පුළුවන්. එතකොට අපි ඊළඟ වින්ඩෝ එකට යනවා. එහෙම නැත්නම් අපිට මේ ඊළඟට තියෙන continue to report a problem කියන එකට යන්න පුළුවන්. එතකොට ඔයා ගියාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඔයගලන්ට ජෙනරේට් වෙලා එනවා. මේ තියෙන්නේ මෙතන අපි ඉන්ක්ලූඩ් කරාට පස්සේ ඔයගලන්ට මෙතන එනවා මොකද්ද ප්‍රශ්නේ කියලා. අපි දාමු අපිට මැසේජ් වල ප්‍රශ්න තියෙන මැසේජ් කියලා. මේක මෙතන describe the issue මොකද්ද අපිට තියෙන ඉෂුව එක කියලා දාන්න. මං කලින්ම ඔයගලන්ට ලේසි වෙන මේක ගහගෙන තියාගත්තා. මෙන්න මෙතන තියෙන dear Facebook team, මෙන්න මේ I cannot reply the comments or like post on my page. Please consider resolving this issue කියලා දාලා මේ මැසේජ් එක මෙතන කොපි කරගන්න. ඔයගලන්ට පේනවා මෙන්න මේ කොපි කරගත්තට පස්සේ ඊට පස්සේ ඔයගලන්ට අපි මේකේ ස්ක්‍රීන් ෂොට් එකක් අප්ලෝඩ් කරගන්න මෙතන තියෙනවා කලින් අපි ස්ක්‍රීන් ෂොට් එක. ඒකලා මෙතන උඩ පේන ඔයගලන්ට මෙතන සෙන්ඩ් බටන් එක මේකෙන් සෙන්ඩ් කරන්න. සෙන්ඩ් කරාට පස්සේ ඔයගලන්ට විනාඩි 15ක් විනාඩි 20ක් ඇතුළත වගේ Facebook team එක ඔයගලන්ට උදව් කරලා මේක නැවතත් හරි විදියට ඔයගලන්ට දාගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මේ වගේ ඉස්සරහටත් වැදගත් වීඩියෝස් එක්ක එකතු වෙන්න ඔයගොල්ලෝ යන ලොකු ගමනක් මොනිටයිසේෂන් ලබා ගන්න. ඉතින් මං උදව් කරන්නම් ඔයගලන්ට එකතු වෙන්න. අපි ඔක්කොම එකතු වෙලා ගේමක් ගහමු. ලයික් කරලා ෆලෝ කරලා මගේ සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න YouTube පිටුව. බොහොම ස්තුතියි..